ආයුබෝ වේවා. අප්‍රේල් මාසේ ඉවර වෙන්නේ බුධ ග්‍රහයා මේෂ රාශියට එද්දී. නිකන් නෙවෙයි. ඔබ දන්නවද? වෘෂභ ලග්නයෙන් උපන් ඔබට විදේශගත අධ්‍යාපන උරුම, ඒ වගේම සිංහ ධනු වගේ ලග්න වලින් උපන් අයගේ මෙලංකාවේ හිටියත් අධ්‍යාපනයෙන් උසස් තත්වයට එන්නත්, ඒ ලබන අධ්‍යාපනයෙන් හොඳට සල්ලි හම්බ කරගන්නත් පුළුවන් වටපිටාවක් නිර්මාණය කරගනිමින්. ඒ තමයි බුධ ග්‍රහයා එන්නේ මේෂ රාශියට. ඒක සම රාශියක් වුණත් මතක තියාගන්න මේ වෙලාවේ රවි ග්‍රහයා උච්චව අන්න එතන තැන්පත් වෙලා ඉනවා. එහෙනම් උච්ච රවිත් එක්ක සම මට්ටමේ ඉන්න බුධ එක තැනක යෝග වෙනකොට ඔබ හිතන්නේ නැති ග්‍රහ ප්‍රතිඵලයක් ඔබට ලැබෙනවා. ඉතින් මේ ගැන තමයි අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි බලමු බුධ ග්‍රහයා මේෂ රාශියට ප්‍රවිෂ්ඨ වුණාම ඔබේ ලග්නයට ඇති වෙන්නේ කොයි වගේ බලපෑමක්ද කියලා. අමතක කරන්න එපා, මේකේ අන්තිමටම අපි කියනවා යම් දෝෂයක් තියෙනවා නම් ඒ දෝෂ නැති කරගන්න වත්පිළිවෙත් පිළිබඳවත්. මේෂ ලග්නයෙන් උපන් අයගේ ඔළුවටම ලග්නෙටම බුධ එනවානේ. මතක තියාගන්න උච්ච රවිත් මෙතන ඉන්නවා. ඒ නිසා තමන්ගේ දැනුම වර්ධනය කරගන්නත්, ඒ දැනුම නිසා තමන්ට දීප්තිමත් භාවය ලබා ගන්නත් පුළුවන්කම තියෙනවා. හැබැයි වැඩිහිටි වයෝවෘද්ධ අයගේ රෝග තත්ත්ව නිසා වියදම ටිකක් ඉහළ යන්න පුළුවන්කම පවතිනවා. හැබැයි මොන ප්‍රශ්නාවක් සිකුරු දෙකේ ඔබ ලස්සනට hina වෙලා ඉන්නවා. ඒ විතරක් නෙවෙයි, ඔබට අතේ මිටේ යහමින් සල්ලි ගැවසෙන කාලයක් බවට පත් වෙනවා. වෘෂභ ලග්නයෙන් උපන් ඔබට විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි දෙවැන්නාධිපති, හතරවැන්නාධිපති, පස්වැන්නාධිපති කියන ග්‍රහ යෝග වෙනවා. කොහෙද? ඔබගේ 12 වැන්නට. මතක තියාගන්න මේ හතරවැන්නාධිපති, පස්වැන්නාධිපති කියන ග්‍රහය දෙන්න යෝග වෙන එකට අපි කියනවා අමාත්‍යකාරක යෝගයක් කියලා. එහෙනම් ඇමතිවරයෙක් වගේ සැප සම්පත් භුක්ති විඳින්න පුළුවන්කමක් තියෙනවා. යෝග වෙන්නේ රවි බුධයි. මේකට අපි කියනවා බුධ ආදිත්‍ය යෝගයක් කියලා වෙරලා. එහෙනම් බුධ ආදිත්‍ය යෝගය ඇතුලේ මොනවද? වැඩිපුරම හම්බ වෙන්නේ දැනුම. 12 වෙනි ඉන්නේ උච්ච රවිත් එක්ක. එහෙනම් හොඳ විශිෂ්ට උසස් අධ්‍යාපනයක් හදාරන්න පුළුවන්, විශ්වවිද්‍යාලයකට ප්‍රවිෂ්ඨ වෙන්න පුළුවන්. හැබැයි එක්ක උපන් ගමෙන් ඈත, එහෙම නැත්නම් උපන් රටෙන් පිට. එහෙනම් උපන් රටෙන් පිට විශ්වවිද්‍යාලයකට යන්න බලාපොරොත්තු වෙන වෘෂභ ලග්නයෙන් උපන් ඔබ ඔන්න දැන් සූදානම් වෙන්න ඔබේ විදේශගත වීම කටයුතු සඳහා. මිතුර ලග්නයෙන් උපන් ඔබගේ ලග්නාධිපතිම තමයි බුධ. ඒ වගේම හතරවැන්නාධිපති ග්‍රහයත් බවට පත් වෙනවා. ඔබගේ 10 වැන්නට තමයි ප්‍රවිෂ්ඨ වෙන්නේ. ඔබගේ රැකී ආරක්ෂා වෙලෙනදාම් කටයුතු වලට ජව සම්පන්නව කටයුතු කරන්න පුළුවන් වෙනවා. ඇඟේ හයියෙන්, කටේ හයියෙන් වැඩ කරගෙන ගියපු අයට බුද්ධි ප්‍රභාවය එකතු වුණාට පස්සේ තවදුරටත් ඔබගේ වැඩ කටයුතු පහසුවෙන් සාක්ෂාත් කරගන්න පුළුවන් වාසනා ගුණ ඒකාන්ත වශයෙන් මුදා වෙනවා. කටක ලග්නයෙන් උපන් ඔබත් කලබල වෙන්න එපා. හැබැයි පරිස්සම් වෙන්න ඕන කියන එක මතක තියාගන්න. මොකද කටක ලග්නයෙන් උපන් ඔබගේ ලග්නාධිපති ග්‍රහයා මේ ග්‍රහ මාරුව සිද්ධ වෙනකොට 3 වෙන්නේ ඉන්නවා. හැබැයි ඔබගේ 12 වෙන්නාධිපති සහ 3 වෙන්නාධිපති ග්‍රහයා කර්ම ස්ථානයට තමයි ප්‍රවිෂ්ඨ වෙන්නේ. මෙතනදී දෙවැන්නාධිපති සහ 3 වෙන්නාධිපති ග්‍රහයෝ, ඒ වගේම 12 වෙන්නාධිපති ග්‍රහයෝ යෝග වෙන නිසාම රැකියා කටයුතු, ආර්ථිකමය කටයුතු ආදී දේවල් වලදී ටිකක් පරිස්සම් වෙන්න ඕන. විශේෂයෙන්ම අපි මතක් කරන ඕනේ අලිවතාවක් මිතුන ලග්නයෙන් උපන් අයගේ අපි මේ රැකී ආරක්ෂා කටයුතු කියලා කිව්වට ඔවුන් කරන අර වෙළඳ ව්‍යායාම කටයුතු වගේ දේවල් තමන් මුල් වෙලා කරන කටයුතු වලට තමයි වඩා යහපත් වෙන්නේ. මේ කටක ලග්නයෙන් උපන් අයගේ කාගේ හරි යටතේ යම් කිසි වැඩ කටයුත්තක් කරනවා නම් ඒවට තමයි බාධාකාරී ස්වභාවය ඇති වෙන්නේ. හැබැයි ඔබ කරන්නේ තමන්ගේ වැඩක් නම් ඒකට ආය බය වෙන්න කාරණාවක් නැහැ. ඉතින් අපි කතා කරමු සිංහ ලග්නයෙන් උපන් කට්ටිය පිළිබඳව. සිංහ ලග්නයෙන් උපන් ඔබගේ ලග්නාධිපති ග්‍රහයා, දෙවැන්නාධිපති ග්‍රහයා, ඒ වගේම අයස්ථානයේ ලැබීම් සම්බන්ධ ස්ථානාධිපති ග්‍රහයෝ කියන ග්‍රහයෝ 3 දෙනා තමයි මේ රවි බුධ බවට පත් වෙන්නේ. ලග්නය 2-11 යෝග වෙනවා කියන්නේ తాවකාලික ධන යෝගයක් නිර්මාණය වෙනවා. මේ ධන යෝගය හැදෙන්නේ කොහෙද? 9 වෙන්න මුල් කරගෙන. එහෙනම් දැනුම මුල් කරගෙන සල්ලි හම්බ කරන්න පුළුවන් කාල පරිච්ඡේදයක් තමයි මේ ග්‍රහ මාරුවත් එක්කලා එන්නේ. එහෙනම් දැන් ඔබ යම් කිසි ශේෂ්ත්‍රයක දැනුමක් හදාරලා තියෙනවා නම් ටක් ගාලා ලෑස්ති වෙන්න. ඒ ශේෂ්ත්‍රයෙන් ඔබට යම් කිසි ව්‍යාපාරයක් ආරම්භ කරන්න, ඒ ශේෂ්ත්‍රයෙන් යම් කිසි රැකියාවක් හෝ ඔබ කරන රැකියාවට යම් ආකාරයක අලුත් දැනුමක් එකතු කරගන්න. ඒ වගේම කවදා හරි දවසක ඔබ අලුත් දෙයක් ඉගෙන ගන්න ඕන කියලා හිතාගෙන හිටියනම් ඔබගේ වයස අදාළ නැහැ. මේ තමයි ඒකට හොඳම කාල පරිච්ඡේදය. ඔබට අලුත් දැනුමක් එකතු කරගන්න පුළුවන්කම තියෙනවා. මතක තියාගන්න 9 වෙන්නේ උච්ච රවි ඉන්නවා කියන්නේ පෙරපිනිස්මතු වෙනවා. ඔබට කරන්න තියෙන එකම එක වැඩයි. ඒ තමයි මේ අප්‍රේල් 30 වෙනිදාට පස්සේ හම්බ වෙන පළවෙනි ඉරිදා දවසේ ඔබට පුළුවන්කමක් තියෙනවා නම් කහපාට මල් වට්ටි 3ක් අරගෙන බෝධි පූජාවක් තියන්න එළඟි තෙල් පහන්
14ක් පත්තු කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඊළඟට අපි යනවා කන්‍යා ලග්නයේ දිශාවට. කන්‍යා ලග්නයෙන් උපන්න අය ටිකක් පරිස්සම් වෙන්න ඕන. මොකද ඔබගේ ලග්නාධිපති වගේම 10 වැන්නාධිපති ග්‍රහය 8 වැන්නේ ඉන්නේ. එහෙනම් ඔන්න ඔබ ටිකක් පරිස්සම් වෙන්න ඕන කාරණාවක් වෙනවා. ඒ තමයි ඔබ විවාහ වෙලා ඉන්නව නම් අර විවාහයෙන් පස්සේ මුණ ගැහුණු ඥාති හිතයිචීන් එක්ක චූටි අඬදබර ඇති වෙන්න පුළුවන් කමක් පවතිනවා. ඒ නිසාම ඔබට පුංචි ප්‍රශ්න ඇති වෙන්නට පුළුවන් නිසා කට පරිස්සම් කරගන්න ඕන. අස්සම් කරලා කරන්න පුළුවන් වැඩ දිනව නම් කරන්න. එහෙම නැතිව දිනව නම් චුට්ටක් මගහැරලා ඉන්න තරමට හොඳයි. හැබැයි ඔබ දන්නවනේ පියා වගේ හැසිරෙන්න පුළුවන් ඥාති ඉන්නවනේ. ඔය හම්බෙච්ච විවාහයේ හෝ හවුල් ව්‍යාපාරවල එයාගේ තමන්ගේ තාත්තා වගේ කියලා කියන්න පුළුවන් අය ඉන්නවනේ. අන්න ඒ වගේ අය කියන වැඩ කටයුතු ටික බය නැතුව අත ගහලා කරන්න. මොකද එයාගේ ආශිර්වාදය ලැබෙනවා. අර ප්‍රශ්නවලට එයාලා ඔයාලට පිහිට වෙයි. ඔයාට හිතන්න නැති උදව්වක් උපකාරයක් ලැබෙයි. හැබැයි ඔබ හවුල් ව්‍යාපාරයක් එහෙම ආරම්භ කරලා තියෙන කෙනෙක් නම් ඒව බලාගෙන ඉන්නකොට හොඳ පැත්තට හරව ගන්න පුළුවන්කම දෙනවා. අද නෙමෙයි ලාභ ලැබෙන්නේ. නමුත් මහන්සි වෙලා වැඩ කරන්න. තුලා ලග්නයෙන් උපන්න ඔබට මේ කාල පරිච්ඡේදය නරක නැහැ. හැබැයි 12 වෙන්නාධිපති සහ 11 වෙන්නාධිපති ඒ වගේම 9 වෙන්නාධිපති ග්‍රහය තමයි 7 වෙන්නට ප්‍රවිෂ්ඨ වෙන්නේ. ඉතින් තුලා ලග්නයෙන් උපන්න අයට මේ කාලේ ටිකක් එලවටත් නැති මෙලවටත් නැති කාල පරිච්ඡේදයක් බවට පත් වෙන්න පුළුවන්. සතුටින් ඉන්නවා තමන්ගේ බිරිඳ දරුවෝ ස්වාමියා පවුලේ උදවියත් එක්කලා සතුටින් වැඩ කටයුතු ටික කරගෙනවා. හැබැයි පොඩි වියදමකුත් සිද්ධ වෙනවා. ලැබීමක් තියෙනවා වියදමක් යනවා. ඔබ ඉගෙන ගන්න දේවල් වලට ඔබගේ ව්‍යාපාරික කටයුතු වලට හිතන්නේ නැති ආකාරයක ධනයක් ඔබට වියපැහැදම් කරන්න සිද්ධ වෙනවා. එහෙනම් මෙන්න මේ ධනය වියදම් වීම ඇතුලේ ඔබට සල්ලි වියදම් කරලා සතුට ගන්න පුළුවන් කාල පරිච්ඡේදයක්. සල්ලි තියන අයට සතුට උරුම වෙන කාල පරිච්ඡේදයක්. ඒ වගේම වෘශ්චික ලග්නයෙන් උපන්න ඔබ ටිකක් පරිස්සම් වෙන්න ඕන. ඔබගේ උදරගත ආමාශයගත රෝගී තත්ත්ව ඇති වෙන්න පුළුවන්කමක් තියෙනවා. යාළුවෝ වගේ හිටපු කට්ටියත් සමහර වෙලාවට සතුරුකම් කරනවා වගේ කියලා කිව්වොත් එහෙම ඔබ ටිකක් පරිස්සම් වෙනව නේද? එහෙනම් මතක තියාගන්න සහෝදරයෝ වගේ හිටියේ යාළුවෝ වගේ හිටියේ කරටත දාගෙන හිටපු කට්ටිය පුංචි සතුරුකම් කරා කියලා ඔබට දැනෙන්න පටන් ගන්න පුළුවන්. කොයිම වෙලාවකවත් මානසික වැටුණ කියලා පෙන්වන්න යන්න එපා. හැබැයි ඔබ දන්නවද? රැකියාවකින් ධනය හම්බ කරන්න පුළුවන්. ආයතනික ප්‍රධානියාගෙන් ධනය හම්බ කරන්න පුළුවන්. මේක කියන්න හොඳත් නෑ. හැබැයි හරිම කාරණාව නම් ආයතනික ප්‍රධානියට කේලම් කියලා රවට්ට ගන්න පුළුවන් කාල පරිච්ඡේදයක් කියලා ග්‍රහසිතම පෙන්වුම් කරලා දෙනවා. අපි බලනවා වෘශ්චික ලග්නයෙන් ධනු ලග්නයෙන් උපන්න අයට සාපේක්ෂව ගත්තාම ඉතාමත්ම හොඳ කාල පරිච්ඡේදයක්. මොකද 7 වෙන්නාධිපතිය, 9 වෙන්නාධිපතිය, 10 වෙන්නාධිපතිය කියන ග්‍රහයෝ ටික ඔක්කොම ටික ඔබගේ පස් වෙනට එනවා. එහෙනම් 9 වෙන්නාධිපති 10 වෙන්නාධිපති එකතු වීමම ධර්ම කර්මාධිපති යෝගයක් తాවකාලික නිර්මාණය වෙනවා. 9 වෙන්න 10 වෙන්න එකතු වුණාම දැනුම ඒ වගේම ඔබගේ වෘත්තිමය භාවය අනිත් පැත්තෙන් පෙරපින එකතු වෙනවා. අපි කියනවා 9 වෙන්නෙන් ධර්ම 10 වෙන්නෙන් කර්ම. එහෙනම් ධර්ම කර්මාධිපතිත් එක්ක කලත්‍ර ස්ථානයත් සම්බන්ධ වුණාම පෙරපින ඉස්මතු වෙනවා. හවුල් ව්‍යාපාර විවාහ ආදී කටයුතු වලට හොඳයි. හිතන්නේ නැති අය උදව් උපකාර කරන ඔබගේ අධ්‍යාපනික කටයුතු වලට තරඟ විභාග ආදී කටයුතු වලට හොඳයි. උසස් අධ්‍යාපනික සිහින වලට යන්න හොඳයි. ඒ වගේම ඔබ දන්නේ නැති වුණාට ඔබගේ දැනුම වර්ධනය වෙනවා. බුද්ධි ප්‍රභාවය වර්ධනය වෙනවා. ඔබ ආදරය කරන අය සමහරලාට ඔබ හිතන්නේ නැති කැපකිරීම කරනවා ඔබගේ අධ්‍යාපනික වැඩ කටයුතු වලට. ඒ නිසා අධ්‍යාපනයට ඔබගේ දැනුම වර්ධනය කරගන්න ඔබගේ මනස ફોකස් කරද්දී පැහැදිලිවම ඔබ බලන්න ඕන කාරණාවක් තියෙනවා. ඒ තමයි ඔබ කොයි වගේ ඉලක්කයකටද යන්නේ, ඔබ වෙනුවෙන් කවුද ඇත්තටම මහන්සි වෙන්නේ කියන කාරණාව. මකර ලග්නයෙන් උපන් ඔබ ටිකක් පරිස්සම් වෙන්න ඕන. ඔබගේ ශාස්ත්‍රීය ස්ථානයේ අධිග්‍රහිත බුධ ග්‍රහය තමයි සම තත්වයෙන් යුක්ත ඔබගේ 4 වැනට එන්නේ. රවි 4 වැනට එච්චර හොඳත් නෑ. ඉතින් පියා සමග ගැටුම් ඇති වෙන්න පුළුවන්, ගෙදර ඉන්න හිතෙන්නේ නැති ස්වභාවය ඇති වෙන්න පුළුවන්, ගෙදරගෙන පොඩි කලකිරීම ඇති වෙන්න පුළුවන්. මේ තත්ත්ව තිබුණා. හැබැයි ඒක චුට්ටක් විතර යටපත් වෙනවා මේ බුධගේ පැමිණීමත් එක්කලා. ඒ වගේම ගෙවල් පොඩ්ඩක් ලස්සන කරගන්න පුළුවන් තත්වයක් නම් එක පැත්තකින් ඔබට නිර්මාණය වෙනවා. මේක සාපේක්ෂව ගත්තොත් එක පැත්තකින් හොඳයි. මතක තියාගන්න 6 වෙන්නාධිපති 8 වෙන්නාධිපති කියන ග්‍රහයෝ දෙන්නම ඔබගේ 4 වැන්නට එනවා. 9 වෙන්නාධිපතිකට සම්බන්ධතාවයක් තියෙන නිසා ලොකු හානියක් වෙන්නේ නැහැ. හැබැයි ඔබට චිත්ත පීඩා, මානසික අසහනකාරී තත්ත්ව, ගෙදර ඉඳ හිතෙන්නේ නැති ගතිය එනවා. සමහරවිට හිටක් මුරණ්ඩු කෙනෙක් නම් ඔබ ගෙදර දමලා ගහලා යනවා. නැත්නම් ගෙදරින් වැඩිපුර ඈත් වෙලා ඉන්න කැමැත්තක් දක්වනවා. ඒ නිසාම අපි මතක් කරනවා ඔන්න මකර ලග්නයෙන් උපන් දරුවන්ට ටිකක් වැඩියෙන් මුරණ්ඩුකම් දාන දරුවන්ට වැඩි කේන්තියෙන් තරවටු කරන්න යන්න හොඳ කාලයක් නෙවෙයි මේ කාලේ. කුම්භ ලග්නය ගැනත් අපි කතා කරමු. කුම්භ ලග්නයෙන් උපන් ඔබටත් මේ කාල පරිච්ඡේදය ප්‍රශ්න මැද්දේ වුණත් සහජ කුසලතාවයන් එළියට ගන්න පුළුවන් කාල පරිච්ඡේදයක්. දැනුම වර්ධනය කරගන්න පුළුවන්කම තියෙනවා. හවුල් ව්‍යාපාරවල අමුතු දියුණුවක් අත්පත් කරගන්න පුළුවන්. එක එක ජාතිය ව්‍යාපාර, එක එක පැටර්න් එකේ ව්‍යාපාර ඔබ ආරම්භ කරන්න පටන් ගන්නවා. එහෙනම් මේ හවුල් ව්‍යාපාර ඇතුලේ ඔබ හිතන්නේ නැති තත්වයක්, ඔබ හිතන්නේ නැති දියුණුවක්, ඔබ හිතන්නේ නැති දීප්තිමත් භාවයක් ඔබට වර්ධනය කරගන්න පුළුවන්කම තියෙනවා. හිතේම
බලාපොරොත්තු ටික තියාගෙන ඉන්න. කියන්න යන්න එපා. වැඩේ කරලම පෙන්නන්න. අවසාන ලග්නය අමතක කරේ නෑ මීන ලග්නයෙන් උපන් ඔබවත්. මීන ලග්නයෙන් උපන් ඔබගේ ලග්නයෙන් දෙවැන්නට තමයි මේ රවි බුධ එකතු වෙලා ඉන්නේ. ඒ නිසා ඔබ ටිකක් පරිස්සමෙන් වැඩ කටයුතු කරන්නට ඕන. 4 වැන්න ආධිපති වගේම 6 වැන්න ආධිපති 7 වැන්න ආධිපති ලග්නෙටම ලග්නෙන් දෙවැන්නට ඇවිල්ලා තියෙනවා. එහෙනම් ධනස්ථානය කුටුම්බ ස්ථානය ඔබට වචන වලින් හරම කරලා දිනන්න පුළුවන්කමක් දෙනවා. ඔන්න මීන ලග්නයෙන් උපන් ඔබ ටිකක් උසස් වෙනවා. නීතිය සම්බන්ධ, වචන සම්බන්ධ, දැනුම සම්බන්ධ, භාෂා සම්බන්ධ, ජාත්‍යන්තර සම්බන්ධතා සම්බන්ධ කාරණා වලින් මීන ලග්නයෙන් උපන් ඔබට ටිකක් තැනක් නිර්මාණය වෙන කාල පරිච්ඡේදයක් පවුල පිළිබඳවත් අවධානයක් යොමු කරනවා. ධනය පිළිබඳවත් අවධානයක් යොමු කරනවා. ඒ වගේම යම් ප්‍රශ්න තිබුණත් දිනන්න පුළුවන්කමක් තියෙනවා. ඔව් අපි ඔබට වැඩේ පටන් ගන්නකොටම කිව්වනේ චූටි ප්‍රශ්න තියෙන කට්ටියට පුංචි වත් පිළිවෙත් ටිකක් කියනවා කියලා. පළවෙනිම වත් පිළිවෙත මේ 30 වෙනිදාගෙන් පස්සේ නෑ පළවෙනි බදාදා දවසේ රෑ 8යි 9යි අතර අමු බෙහෙත් කොළ මල් වට්ටියක් නැත්නම් අමු බෙහෙත් කොළ වට්ටියක් ඒ වගේම තව ස්වභාවික මල් වට්ටියක් ඒ වගේම පාට 9ක කොඩි වැලක් ඒ වගේම එළඟි තෙල් පහන් 6ක් සූදානම් කරගෙන බෝධි පූජාවක් තියන්න. බෝධි පූජාවක් තියලා ඉවර වෙලා මෛත්‍රී භාවනාව මිනිත්තු කිහිපයක් වර්ධනය කරගන්න. ඊට අමතරව ඔබට පුළුවන්කමක් තියෙනවා නම් ඝන දෙවියන්ගේ පින්තූරයකට කහපාට මල් ටිකක් තියන්න. කෝවිලක් ළඟ පාදක තියෙනවා නම් ඝන දෙවියන් උදෙසා ඔබට පුළුවන් විදිහට ඊතන මල් මාලයක්වත් පලඳන්න පුළුවන් නම් වඩාත් සුබයි. මේ එකක්වත් කරන්න බැරි කම ඔබ කරන්න ඕන පළවෙනිම දේ මොකද්ද? ඝන දෙවියන්ව සිහිපත් කරන්න, විශ්වය සිහිපත් කරන්න. ඔබගේ මනස බුද්ධිමත් භාවයෙන් යුක්තව කටයුතු කරනවා. ගෞතම තථාගත ලෞතුරා බුදුරජාන් වහන්සේව සිහිපත් කළා. උන්වහන්සේගේ තෙසත්ත්‍ය ඥාන සිහිපත් කරලා හින්දු ක්‍රමයට දැනුම මුල් කරගන්න ඝන දෙවියන්ව සිහිපත් කරලා ඔබගේ වත්තේ එහෙම නැත්නම් යාළුවෙක්ගේ මිත්‍රයෙක්ගේ ඥාති කෙනෙක්ගේ ගෙදර තියෙන කොහොඹ පැලයකට බදාදා උදේ 6ත් 7ත් අතර වතුර පැන් කල 3ක් වත් කරන්න. ඔබට අනිවාර්යෙන් ජයයක් අත් වේවි. ජය ශ්‍රී